ඔළුවෙන් හිටගෙන පෙරලි පෙරලි දුක් විඳගෙන ඉංග්‍රීසි ඉගෙන ගත්ත එක නතර කරලා දාන්න. කොටින්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න එක නවත්තන්න. නවත්තලා ඉංග්‍රීසි ඇබ්සෝබ් කරගන්න try එකක් දෙන්න. ඒ කියන්නේ මෙහෙම භාෂාවත් එක්ක මාසයක් දෙකක් එක දිගට ජීවත් වෙන්න. මේ වැඩේ තනියෙන් කරන්න අමාරු නිසා, ඩිස්ට්‍රැක්ෂන් වැඩි නිසා අපි හැදුවා 2 month program එකක්. රයිට්? මේක ඉතාම සූක්ෂමව හදපු ප්‍රෝග්‍රෑම් එකක්. ඔයාට භාෂාවත් එක්ක ජීවත් වෙන්න සම්පූර්ණ මාස දෙකක්. මාස දෙකෙන් පස්සේ ඔයා ඉංග්‍රීසි කතා කරනවා කියන එක ඔබ්වියස්, රයිට්? ඒකට සැකයක් තියාගන්න එපා. ඔයාට කරන්න පුළුවන්. හරියට අපි කියන විදිහට වැඩ ටික කරොත් වැඩේ ගොඩ යනවා. ෂුවර්, රයිට්? ෆෝ ෂුවර් වැඩේ ගොඩ යනවා. ඉතින් මේක පටන් ගන්නවා අපි ලබන බදාදා රෑ 8:30ට. ඔන්ලයින් තියෙන්නේ, Zoom එකෙන් සම්බන්ධ වෙන්න තියෙන්නේ, රයිට්? සම්පූර්ණයෙන්ම නොමිලේ මේ පළවෙනි දවස ඔයාට තියෙන්නේ. ඉතින් එදා සම්බන්ධ වෙන්න බලන්න මේ වැඩේ ඔයාට සූට් වෙනවද කියලා. වයස් භේදයක් කිසිවක් නෑ. ඕන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. භාෂාව ඉගෙන ගන්න කැමති, භාෂාවට ප්‍රේම කරන ඕනෑම කෙනෙකුට මේ වැඩෙත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි හම්බෙමු ලබන බදාදා රෑ 8:30ට Zoom එකෙන්. හැමෝටම ජය වේවා. See you.